හලෝ දිලුක් අයියේ. නිරෝස් මල්ලි. මේ මම මෙතන ඉඳලා කල්පනා කරේ මේ 14 ගැන. පෙබරවාරි 14 මොකද කරන්න කියලා. අපි ආසම දවස. ආදරේ කරන දවස නේ. ආදරේ කරන දවස. දාංගලෙත් එක්කලා. දාංගලේ 2. දාංගලේ 2. දාංගලේ 2. ආදරණීය හැන්දෑව. හැන්දෑව. රවි ප්‍රධාන ඕල් රයිට්. තමයි වැඩේ දෙන්නේ. බඩල්ගමනේ. බඩල්ගම. බඩල්ගම. ඒ සිරිසේන. ඒ සිරිසේන ක්‍රීඩාංගණය. ඔන්න සැප වැඩක්. මං හිතන්නේ කාලෙකින් බඩල්ගමට දෙන ආදරණීය රාත්‍රිය. බඩල්ගම වලට ඔක්කොටම. ලොක්කයි බඩල්ගම කියන්නේ අපිට මේ නුහුරු නුපුරු තැනක් නෙමෙයි. අනිවාර්යයෙන්. උපන් පුරවර වගේ නේ. හැබැයි එන්නේ අවුරුදු දෙකකට පස්සේ. ආදරේ අරගෙන ආදරේ කරන අය, ආදරේ ගන්න අය, ආදරේ කරන් ඉන්න අය. ඉන්න අය. ඒ ඔක්කොටම ආරාධනා කරනවා පෙබරවාරි 14 සෙනසුරාදා. අපි රාත්‍රී 8 වෙද්දි රවි ප්‍රධාන ඕල් රයිට්. ඒ වගේ තමයි රවි ප්‍රධාන ඕල් රයිට් එක්කලා අපූර්ව කලාකරුවන් කීප දෙනෙක් එදාට සම්බන්ධ වෙනවා. ආදරණීය කලාකරුවන් කීප දෙනෙක් නේ. රවි රොයිස්ටර්, රවි රොයිස්ටර්, ඒ වගේම ටස්නි පෙරේරා, තුෂාර ජෝ, කුමාරසිරි පතිරණ, කුමාරසිරි පතිරණ, ඔන්න නිෂා වනි ආරච්චි, ඒ වගේම ඇතුළු කලාකරුවන් අපේ ඕල් රයිට් කරුවෝ ඉන්නවා. රාම් දියගමත් ඉන්නවා. ඒ වගේ තමයි නිරෝස් කතා ගොඩක් තියෙනවා ඔතන නේ. මල් වෙඩි. මල් වෙඩි, ඒ වගේම බඩල්ගමට දැවැන්ත මෙගා ස්ටේජ් එකක් තියෙනවා. LED wall, ඒ වගේම ඇරේ සිස්ටම් හතරක්. අපේ සෙන්ට් ඇන්ටනිස් තමයි සවුන්ඩ් සිස්ටම් එක අපිට ලබා දෙන්නේ. සුපිරි සද්දයක් අහන්න පුළුවන් එදා. ඒ වගේ තමයි ආදරෙන් කතා කරන්න මාත් අකිලුත් ඉන්නවා. අකිල් කියයි ඊළඟ විස්තරය. ඔව්, දිලුක් කිව්වා වගේම මේක දැවැන්ත ප්‍රසංගයක්. මොකද රාංගලයේ පළවෙනි පියවර අපි කරා බොහොම අතිසාර්ථකව. මේ දෙවනි පියවර ඉතින් මේක ආදරවන්තයන්ගේ දිනයත් එක්ක, ඒ කියන්නේ වැලන්ටයින්ස් ඩේ එකට දෙන දැවැන්ත තිළිණයක්. රොමේෂා සීෆුඩ් ප්‍රධාන අනුග්‍රහයෙන් තමයි මේ පාරත් දාංගලේ දෙවනි දිගහැරුම ඔයා අතරට අපි අරන් එන්න සූදානම් කරලා තියෙන්නේ. ඉතින් වැඩේ මිස් කරගන්න එපා. එයත් එක්ක අනිවාර්යෙන් ඔයත් එන්න ඕනේ එදාට ලස්සන ෂෝ එකක් බලන්න පුළුවන් ඔයාට. මතක තියාගන්න. DK Dancers තමයි ප්‍රසංගය හැඩ කරන්නේ. බොහොම අපූර්ව නර්තනයක් ඔයාලට බලා ගන්න පුළුවන් මේ එදාට. එහෙමනම් ඉතින් කතනෙන් වගේ මිත්‍රයා දිලුක් එක්ක මමත් එනවා. අපි හම්බෙමු. ලෑස්ති වෙලා ඉන්න පෙබරවාරි 14 වෙනිදා අනිවාර්යෙන් එන්න. මේක තමයි බලනවා නම් ෂෝ එක. විශේෂත්වය පවුලේ හැමෝම එක්ක එන්න පුළුවන් ඔයාලට මේ ප්‍රසංගය බලන්න. මතකයි? ඒ වගේම මතක් කරනවා දාංගලේ 1 වගේම දෙකටත් හයිය ශක්තිය අරන් යන්නේ ඔහු තමයි. රෝහිත මහත්මයාට ආදරෙන් මතකයි. රයිට්, එහෙනම් මතකනේ දවස පෙබරවාරි 14 ආදරණීය හැන්දෑවට රවි ප්‍රධාන ඕල් රයිට් අපි එනවා. ආදරයේ වැහෙන ලස්සන සුන්දර ඩාන්ස් ටොප් ටික අරගෙන. ඉතින් අපට ඉන්න යාළුවන්ට ආරාධනා කරනවා එන්න ෆුල් හැපනින් ඩේ එකක් ආදරවන්තයින්ගේ දවසේ අපි අරන් එනවා. ඔයත් යන්න එපා 14 ඒ ඒ සිරිසේන සිරිසේන ක්‍රීඩාංගණය. ආදරෙන් කතා කරන්න. ආදරෙන් සින්දු අහන්න එන්න බඩල්ගමට.